බෝලයක් වෙනස් කරලා දාලා පුරුදු යම් මචං. අහලා තියෙනවද? ඇහිලා නෑ. එහෙනම් අහන්න කලින් මේ වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ පන්දු යවන්නන්ගේ රහස් ආයුධ එහෙමත් නැත්නම් බෝලින් වේරියේෂන් ගැන. ඉතින් guys මොකද්ද මේ වේරියේෂන් කරනවා කියන්නේ? ඇයි අපි වේරියේෂන් කරන්න ඕනේ? ඒ වගේම කොහොමද කරන්නේ? සහ වේග පන්දු යවන්නට වගේම දඟ පන්දු යවන්නට පන්දුවේ කරන්න පුළුවන් වෙනස්කම් මොනවද? බෝලින් වේරියේෂන් වලට යන්න කලින් ඔයාලා දැනගෙන ඉන්න ඕනේ වැදගත්ම කරුණු ටිකක් අද කතා කරමු. ඉතින් යාළුවනේ පන්දු සංකලනය කරනවා කියන්නේ එහෙම නැත්නම් බෝලින් වේරියේෂන් කරනවා කියන්නේ අපි දාන පන්දුව එකම විදියට දාගෙන ඉන්න නැතුව පන්දුවේ දිශාව එහෙම නැත්නම් පන්දුවේ වේගය පන්දුවේ පතිතයන් වෙනස් කරලා අපි උදාහරණයකට ගත්තොත් එම ලෙග් ස්පින් දාන කෙනෙක් ගුග්ලි එකක් දාලා පන්දුව දඟ කැවෙන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට බෝලේ දඟ කවලා. අන්න ඒ විදියට පන්දුවේ කරන වෙනස් කිරීම වලට තමයි අපි වේරියේෂන් කරනවා කියලා කියන්නේ. ඉතින් යාළුවනේ ඔයා දිගින් දිගටම එකම ස්පීඩ් එකකින් බෝල් කරගෙන හිටියොත් එම පිටිකරුව ඔයාගේ පන්දුවේ වේගයට හුරු වෙනවා. එතකොට ඔයා කොහෙට දැම්මත් ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයා පන්දු සංකලනය කරන්න පුරුදු වෙලා හිටියොත් එහෙම නැත්නම් බෝලේ වෙනස් කරන්න පුරුදු වෙලා හිටියොත් ඔයාට පුළුවන් පිටිකරුවව පුදුම කරන්නත් ඒ වගේම ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කරන්නත්. හරි. ඔයාලා දන්නවා දැන් වේරියේෂන් කරනවා කියන්නේ මොකක්ද කියලා. අපි දැන් බලමු ඇයි අපි වේරියේෂන් කරන්න ඕනේ කියලා. ඇත්තටම වේරියේෂන් කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේදී පන්දු යවන්නට අත්‍යවශ්‍ය දෙයක්. ඒකට ප්‍රධාන කරුණු කීපයක් බලපානවා. අපි දැන් බලමු ඒ මොනවද කියලා. පළවෙනි දේ තමයි අපිට පුළුවන් පිටිකරුවව පුදුම කරන්න. ඒ කියන්නේ ඔයා විවිධ පන්දු යවද්දී පිටිකරුවට ලේසි නෑ ඔයාගේ පන්දුව අඳුර ගන්න. එතකොට වුන් ඉක්මනට වැරදි පාරවල් වලට පෙළඹිලා අවුට් වෙලා යන්න පුළුවන්. ඉතින් යාළුවනේ කඩුළු දවා ගන්නත් අපිට මෙන්න මේ බෝලින් වේරියේෂන් ගොඩක් වැදගත් වෙනවා. හොඳ පිටිකරුවගේ කඩුල්ලක් දවා ගන්න අපිට මෙන්න මේ සාමාන්‍ය පන්දු විතරක් ප්‍රමාණවත් මදි. ඉතින් යාළුවනේ වේග පන්දු යවන්නට පුළුවන් නම් හොඳ ස්ලෝ බෝල් එකක් දාන්න. එහෙම නැත්නම් හොඳ දඟ පන්දු යවන්නට පුළුවන් නම් ගුග්ලි බෝල් එකක් වගේ දාලා පන්දුවේ වෙනසක් කරන්න. අපිට ඒ තුලින් පුළුවන් වෙනවා කඩුල්ලක් දවා ගන්න. ඔයාලට දැන් තේරෙන්න ඕනේ අපි මේ වේරියේෂන් කරන්නේ හොඳට පිටිකරණය යන පිටිකරුවෙක්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කරලා එයාට වැඩිපුර ඩොට් බෝල් දාලා එයාගේ කඩුල්ල දවා ගන්න අවස්ථාවක් උදා කරගන්න. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි යාළුවනේ ඒ වගේ විවිධ පන්දු නිවැරදි ස්ථානවල පතිත කරන්න හැකියාව තියෙනවා කියන්නේ ඔයා අනිත් පන්දු යවන්න අතරින් කැපී පෙනෙන පන්දු යවන්නෙක් වෙනවා. ඒ වගේම ඒ පන්දු යවන්නාගේ හැකියාවන් වල වර්ධනය පෙන්වන්නත් මේක ලොකු සාධකයක් වෙනවා. හරි. අපි දැන් බලමු කොහොමද වේරියේෂන් කරන්නේ සහ මොන වගේ වෙලාවල් වලටද පන්දු වෙනස් කරන්න කියලා. මේකෙදි අපි මුලින්ම බලමු මොන වගේ අවස්ථාද අපි සලකා බලන්න මේ පන්දුව වෙනස්කම් කරන්න සහ ඒ වගේම කොහොමද මේ පන්දුව වෙනස්කම් කරන්න කියලා. අපි පන්දුවක් වෙනස් කරන්න කලින් යාළුවනේ සලකා බලන්න ප්‍රධානම කාරණේ තමයි පිටිකරුවාගේ දුර්වලතා. බැට්ස්මන් ස්ලෝ බෝල් වලට හොඳට ගන්න පාස් බෝල් වලටද? එහෙම නැත්නම් එයාගේ නිරායාසයෙන් පාද චලනයන් වෙන්නේ කොයි විදියටද? ඒ වගේම යට බෝල් වලට ෆ්ලික් වගේ ෂොට් එක ගහනවද? වැදගත් දෙයක්. ඔයා මගේ ෆ්ලික් වීඩියෝ එක බැලුවේ නැත්නම් ටක් ගාලා ගිහිල්ලා මෙන්න මේ උඩි වැටෙන කාඩ් එකෙන් එකක් බලලා එන්න. ඒ විදිහට ගත්තම යාළුවනේ අපිට පුළුවන් පිටිකරුවාව ඇනලයිස් කරලා එයාට මොන වගේ වේරියේෂන් එකක්ද හරියන්නේ කියලා තීරණය කරන්න. එවැනි වැදගත් කාරණේ තමයි යාළුවනේ ක්‍රීඩාවේ සිටුේෂන් එක හැන්ඩල් කිරීම. උදාහරණයකට ගත්තම යාළුවනේ අපි හිතමු ඕවර් 4 මැච් එකක අන්තිම ඕවර් දෙකකට අපිට තියෙන ලකුණු 36ක්. එතකොට තුන්වෙනි ඕවරේ දාන දෙන්නේ ඔයාට. එතකොට ඔයා කරන්න ඕනේ ඒ ලකුණු 36න් පුළුවන් තරම් අන්තිම ඕවරේට ලකුණු ඉතුරු කරලා දෙන එක. ඒ නැතුව ඔයා බෝල් එහෙමේ දාලා විකට් ගන්න try කරලා පාරක් දෙකක් ගිහිල්ලා වයිට් බෝල් ගිහිල්ලා අතිරේක ලකුණු වැඩි වුණොත් එම් වෙන්නේ අන්තිම පන්දු යවන්නාට ඒක ලොකු ප්‍රෙෂර් එකක් වෙන එක. ඒක නිසා යාළුවනේ ඒ වගේ වෙලාවලට අපිට පුළුවන් පාරක් ගහනින් බැට්ස්මන් කෙනෙක්ට ස්ලෝ බෝල් එකක් දාලා ඩොට් බෝල් කරන්න. එහෙම නැත්නම් වයිඩ් යෝකර් යූස් කරන්න. අන්න ඒ වගේ ටැක්ටික්ස් බෝල් යූස් කරලා තමයි අන්න ඒ වගේ ඕවරයක් හැන්ඩල් කරන්නේ. ඒකට තමයි අපි කියන්නේ ගේම් එකේ සිටුේෂන් එක හැන්ඩල් කරනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී මෙන්න මේ වේරියේෂන් කියන දේ ඉතාමත් වැදගත්. ඒ වගේම තුන්වෙනි වැදගත් පොයින්ට් එක තමයි යාළුවනේ කඩුල්ලේ ස්වභාවය තේරුම් ගැනීම. ඒ කියන්නේ පිච් එක තේරුම් ගැනීම. හරිද? සමහර පිච් තියෙනවා ෆාස්ට් බෝලර්ස්ලාට සපෝට්. ඒ කියන්නේ හොඳට මැදපු කොන්ක්‍රීට් එක වගේ පොළවල් තියෙන පිච් තියෙනවා. ඒ වගේම සොෆ්ට් බෝල් වලදී අපිට තවත් පිච් වර්ග හම්බ වෙනවා. ගොඩක් වැලි තියෙන ගොඩක් මන්දගාමී පිච්. මේ වගේ පිච් වල ගොඩක් පන්දුව රැඳිලා ඉන්නේ. ඒක නිසා ගොඩක් ස්ලෝ බෝලර්ස්ලාට හොඳයි. ඒ වගේම තවත් වැදගත් සාධක තියෙනවා යාළුවනේ මෙන්න මේ කඩුල්ලේ ස්වභාවය තේරුම් ගැනීමේදී තුලන් හමන දිශාව. එහෙම නැත්නම් ඔයාලට වැස්ස සෙට් වුණොත් මේ පිච් එකක් මඩ ගොඩවල් වල බෝල් දාන්න වෙනවා. ඉතින් ඒ වගේ සාධකත් ඔයාලා සලකා බලන්න ඕනේ. මෙන්න මේ කඩුල්ලේ ස්වභාවය තේරුම් අරගෙන පන්දු කරන්නේ යෙදෙනකොට. අපි දැන් බලමු යාළුවනේ මොනවද වේරියේෂන් කරන්න යොදාගන්න පන්දු වර්ග කියලා. මේක ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා යාළුවනේ. එකක් තමයි දඟ පන්දු යවන්නන්, අනිත් අය තමයි ෆාස්ට් බෝලර්ස්ලා. අපි මුලින්ම බලමු යාළුවනේ වේග පන්දු යවන්නන්ට මෙන්න මේ වේරියේෂන් කරන්න යොදාගන්න පුළුවන් පන්දු වර්ග මොනවද කියලා. ඉතින් යාළුවනේ වේග පන්දු යවන්නේකේ බරමාවිය තමයි. එහෙම නැත්නම් පන්දු සංකලන කොටේ තියෙන ප්‍රධානම පන්දුව තමයි ස්ලෝ බෝල් එක. ඉතින් යාළුවනේ වේග පන්දු අතර හොඳ ස්ලෝ බෝල් එකක් දැම්මොත් ඒ පිටිකරුවාට ඒ පන්දු වාරයේ ඉදිරි පන්දු ටික ගොඩක් ඩවුට් එකකින් තමයි බැට් කරන්න වෙන්නේ. ඒ තුලින් යාළුවනේ මෙන්න මේ ලකුණු ලබා ගැනීමේ වේගය අඩාල කරලා අපිට කඩුල්ලක් දවා ගැනීමේ අවස්ථාවක් උදා කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ස්ලෝ බෝල් එකක් දාද්දී ඔයා දැනගන්න ඕනේ වැදගත් කරුණු ගොඩක් වගේම
ස්ලෝ බෝල් එකක් දාන විදි ගොඩක් තියෙනවා. මම ඒ දේවල් මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ. හැබැයි මම ඔයාලට හොඳ ස්ලෝ බෝල් එකක් හදාගන්නේ කොහොමද කියලා සම්පූර්ණ විස්තර සහිතව සුපිරිම වීඩියෝ එකක් ඉස්සරහට අරන් එන්න. මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලට කියා දෙන්නම් යාළුවනේ පන්දුව මෙන්න මේ විදිහට grip කරන කෙනෙක්ට. හරිද? ඇඟිලි දෙකෙන් පන්දුව අල්ලන කෙනෙක්ට හොඳ ස්ලෝ බෝල් එකක් දාන්න පුළුවන් විදියක්. ඉතින් යාළුවනේ එයාට කරන්න පුළුවන් ලේසිම දේ තමයි බෝලේ නකල් කරන එක. හරිද? අපි මේකේ දාන්නේ නකල් ස්ලෝ බෝල් එකක්. ඉතින් යාළුවනේ නකල් බෝල් එකක් දාද්දී ඔයා මෙන්න මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරන්න. ඔයා බෝලේ කලින් අල්ලන් යන්නේ නැහැ. හරි. මෙහෙම අල්ලගෙන දුවන්නේ නැහැ. ඔයා බෝලේ මේ අල්ලන් යන විදිහට අල්ලන් ඇවිල්ලා ඔයා බෝල් දාන්න කලින් ඔයා මෙන්න මෙහෙම ලෝඩ් කරගන්න ඕනේ ඔයා. අන්නේ ලෝඩ් අප් එකේදී ඔයාට පුළුවන් මේ බෝලේ පස්සට ඇදලා ගන්න. මම ඔයාලට මගේ ස්ලෝ බෝල් දාන ෂෝට් වීඩියෝ එකක් ගෙනල්ලා ඇති නකල් බෝල් එක දාන විදිය. ඉතින් ඒකත් පුළුවන් නම් බලන්න. ඔයා මෙහෙම දාද්දී මෙන්න මෙහෙම බෝලේ උඩට ගද්දී ඔයා පස්සට ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදියට තමයි බෝලේ grip වෙන්න ඕනේ. හරිද? මේක අත ඇතුළට ආවත් කමක් නැහැ. මේක ගොඩක් අගිස්සර නැතුව මෙන්න මේ ගානට වගේ බෝලේ grip වෙන්න ඕනේ. හරිද? ආම් රොටේෂන් එක එකයි. හරිද? ආම් එකේ ස්පීඩ් එක එකයි. පාස් බෝලේ දාන ගානටම අත හයියෙන් කරකවනවා. හැබැයි ලොක් එකෙන් තල්ලු කරන්නේ නැහැ. හරිද? මෙතනින් චක් එක ගහන්නේ නැහැ. මෙතනින් මේම අතාරින විතරයි. මම ඔයාලට දැන් බෝලයක් දාලා පෙන්නන්න මේ විදියට. ඉතින් යාළුවනේ වේග පන්දු යවන්නේ සතුව තියෙන්න ඕනේ ඊළඟ පන්දුව තමයි කටර් බෝල් එක. එක් කටර් වගේම ඔෆ් කටර් කියලා පන්දු වර්ග දෙකක් තියෙනවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට කියා දෙන්නම් ලෙග් කටර් එකක් දාන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේ කටර් පන්දු පිළිබඳව මම ඔයාලට ෆුල් වීඩියෝ එකක් ගේන්නම් ඉස්සරහට ලෙග් කටර් ඔෆ් කටර් කොහොමද මේ බෝල් දාන්නේ කියලා. දැනට මම ඔයාලට ලෙග් කටර් එක දාන විදිය කියා දෙන්නම්. ලෙග් කටර් එකට මම අල්ලන්නේ grip එක කැරම් බෝල් grip එක. මේක මුල් කාලේදී හිමින් යන්නේ. මොකද ඔයාලා පුරුදු නැති හින්දා. ඒක නිසා ඔයාලත් පුරුදු වෙන කාලේ හිමින් යනවා කියලා අතාරින්න එපා. මේ බෝලේ හොඳට පුරුදු වුණාට පස්සේ මේක හයියෙන් දාන්න පුළුවන්. හරිද? අපි බෝලේ අල්ලන්නේ මෙන්න මේ විදියට. බෝලේ මෙන්න මේ විදිහට තමයි අල්ලන්නේ. බෝලේ ටර්න් කරන්නේ මෙන්න මෙතනින්. ස්ලෝ බෝල් එක වගේම මේ බෝලෙත් මෙන්න මෙහෙම කලින් අල්ලගෙන දුවන්නේ නැහැ. හරිද? මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ බෝලට අත එන විදිය. හරිද? මේ බෝලේ හයියෙන් ඉස්සරහට තමයි දාන්නේ. එතකොට තමයි බෝලේ අපිට හයියෙන් යවන්නත් පුළුවන්. ඒ වගේම වැටලා කැපෙන්නේ. ඉතින් යාළුවනේ බෝනස් ටිප් එකක් විදිහට මම ඔයාලට තව එක පන්දු වර්ගයක් කියා දෙන්නම්. වේග පන්දු යන්නට යවන්න පුළුවන්. මේක තමයි යාළුවනේ බවුන්සර් පන්දුව. බවුන්සර් පන්දුව කියන්නේ පිටිකරුවා නොසිතූ මොහොතක පිටිකරුවාව පුදුම කරවන්න යොදා ගන්න පුළුවන් හොඳ පන්දුවක්. බවුන්සර් පන්දුවක් යවද්දී බෝලේ අල්ලන්නේ සාමාන්‍ය විදිහටම තමයි. හැබැයි බෝලේ ටිකක් ඇතුළට කරලා අල්ලන්නේ. හරිද? අපි සාමාන්‍ය මේ විදිහට අල්ලනවා නම් මේකෙදි බෝලේ ටිකක් මෙහෙම ඇතුළට කරලා අල්ලන්නේ. මේක දාද්දී සාමාන්‍ය විදියමයි සාමාන්‍ය රිලීස් පොයින්ට් එකමයි සාමාන්‍ය විදිහටමයි මේ බෝලේ දාන්නේ. ඉතින් යාළුවනේ බවුන්සර් බෝල් එකක් දාද්දී ඔය හොඳට මතක තියාගන්න ඕනේ. මෙන්න මේ ඕස් ස්ටම්ප් එකේ ලයින් එක කෙලින් තමයි බෝලේ පිච් කරන්න ඕනේ. ඒ වගේම විකට්ටුවෙන් එළියට තමයි පන්දුව යවන්න ඕනේ. හරිද? මේ ඕස් ස්ටම්ප් එක කෙලින් පිච් කරලා විකට් එකකින් එළියට තමයි පන්දුව යවන්න ඕනේ. ඒ වගේම තමයි යාළුවනේ ෆාස්ට් බෝලර් කෙනෙක් ගත්තම තව වේරියේෂන් වර්ග ගොඩාක් තියෙනවා. ලෙග් කටර් පන්දු, ඔෆ් කටර් පන්දු, ඒ වගේම තමයි ගෝනේ දෝලනය වනේ අපි කියන්නේ AR බෝලින් කියලා. ස්පින් බෝලින්, අවුට් ස්පින් බෝලින්, යෝකර්, වයිඩ් යෝකර්, ස්ලෝ බෝල් වර්ග, ස්ලෝ බෝල් ඔෆ් කටර් එක, ඒ වගේම ස්ලෝ බෝල් ලෙග් කටර් එක. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලා දන්නවා ෆුල් ටොස් එකක් විදියට ඇවිල්ලා පිටිකරුවා ඉදිරියේ කඩාගෙන වැටෙන පන්දු. අපි කියන ඩිප් බෝලින්. හරි වගේ ගොඩාක් පන්දු වර්ග තියෙනවා අපිට ඉස්සරහා වීඩියෝ වලදී ඉගෙන ගන්න. දැන් මම මේ කතා කරේ ෆාස්ට් බෝලර් කෙනෙක්ට දාන්න පුළුවන් පන්දු වර්ගනේ. අපි දැන් බලමු ස්පිනර් කෙනෙක්. හරිද? දඟ පන්දු යවන්නෙට මොනවද තියෙන වේරියේෂන් කරන්න පුළුවන් හොඳ පන්දු වර්ග කියලා. ඉතින් යාළුවනේ ෆාස්ට් බෝල් යවද්දි මම ඔයාලට කිව්වනේ ෆාස්ට් බෝලර්ස්ගේ බරමාවිය තමයි ස්ලෝ බෝල් එක කියලා. ඉතින් යාළුවනේ දඟ පන්දු යවන්නෙක්ගේ බරාවිය වෙන්න ඕනේ ගුග්ලි බෝල් එක. ඒ කියන්නේ එයා පන්දුව දඟ කවන්න දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට දඟ කවන්න හැකියාව ලැබෙන පන්දු. ගුග්ලි බෝල් එක සොෆ්ට් බෝල් ක්‍රිකට් වලදී අපි ගොඩක් යූස් කරනවා අඩුයි. මොකද ගුග්ලි බෝල් එක කියන්නේ ටිකක් ඉගෙන ගන්න අමාරු පන්දුවක්. ඒක නිසා යාළුවනේ ගුග්ලි බෝල් එක කොහොමද දාන්නේ කියලා ඔයාලට මම මේ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ ගුග්ලි එකක් දාන්නේ සාමාන්‍යයෙන් ඔයා ලෙග් ස්පින් එකක් දාන විදිහටම බෝලේ අල්ලලා. දැන් සමහරු ඉන්නෝ ලෙග් ස්පින් එක දාන්නේ කැරම් බෝල් එක. හරිද? ඒ කට්ටියත් එහෙමයි. ලෙග් ස්පින් එක ඇඟිලි දෙකෙන් මේ ඇඟිලි දෙකෙන් අල්ලලා දාන කට්ටියත් එහෙමයි. හරිද? ඒ දෙකොල්ලොන්ගේ අතේ ඉන්න ඕනේ මෙන්න මෙම back of the hand. හරිද? මේ අත පිටිපස්සේ මම ඔයාලට පෙන්නන්න. මෙන්න මේ විදියට දඟ ගවන්නේ. හරිද? මේ ඔයාලට පේනවද දැක්කේ? ඒ කියන්නේ බෝලේ දඟ කැවෙන්නේ මේ අතට. හරිද? ඒ කියන්නේ අපි ඕස් ස්පින් එකක් දැම්ම දඟ කැවෙන්නේ ඒ අතට තමයි බෝලේ දඟ කැවෙන්නේ. ඔයාලා දාන ලෙග් ස්පින් එකම back of the hand දාන්නයි තියෙන්නේ. හරි. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා. ඔයා ගුග්ලි එක වෙනුවට කැරම් බෝල් එකයි ඕස් ස්පින් එකයි පුරුදු වෙලා හිටියොත් අපි සාමාන්‍යයෙන් පාස් බෝලර්ස් කෙනෙක්ට වඩා ස්පින් බෝලර්ස් ලගේ අත බලලා තමයි ගහන්නේ. මොකද ස්පින් බෝලර්ස් ලගේ දඟ කරන පැත්ත අපිට හිතලා ගහන්න බෑනේ. එයාලගේ අත බලලා මෙහෙට තමයි දැම්මේ කියලා බලලා තමයි ගහන්නේ. ඒක නිසා කැරම් එක දාද්දි ඕස් ස්පින් එක දාද්දි වගේ අත පේනවා. හරිද? හැබැයි ගුග්ලි එක දාද්දි ඔයා මේ විදිහටම දාද්දි චුට්ටයි වෙනස් වෙන්නේ අත. හරිද? ඔයා මෙහෙම දාන්න බෝලේ මෙහෙම වෙනව විතරයි. ඒක ගොඩක් පේනව අඩුයි. ඒ නිසාම ඔයාට පන්දු වර්ග දෙකම පොඩි ඇක්ෂන් එකේ වෙනස් කිරීමකින් හදා ගන්න පුළුවන්. දැන් බලමු ගුග්ලි එක කොහොමද දාන්නේ කියලා.
ඉතින් යාළුවනේ අපි දැන් බලමු දඟපන්දු යවන්නට දාන්න පුළුවන් දෙවෙනි බෝල් වර්ගය මොකක්ද කියලා. ඉතින් යාළුවනේ මම දැන් මේ දාලා පෙන්නුවේ මොන වර්ගයේ පන්දුවක්ද? ඒකට තමයි කියන්නේ ඕස් ස්පින්නර් කෙනෙක් දාන ආම් බෝල් එක කියලා. ඉතින් යාළුවනේ ආම් බෝල් එකක් කියන්නේ ඕස් ස්පින් එකක් වගේම බෝලයක්. හැබැයි ඕස් ස්පින් එක වැටලා ඇතුළට කැපෙනවා රයිට් හෑන්ඩ් ගේ. මේක රයිට් හෑන්ඩ් ගේ ඇතුළට කැපෙන්නේ නැහැ. මේක ඇවිල්ලා රයිට් හෑන්ඩ් ගේ කෙලින් තමයි යන්නේ. ඒ කියන්නේ ඔයා මේ විදිහට බැට් කරොත් ඔයාට ඕස් ස්පින් එකේ ඉන්නේ මෙහි වැටලා ඇඟට. හරිද? මේකෙදි ආම් බෝල් එකේ ඉන්නේ වැටලා මේ විදිහට කෙලින්. එතනදී බැට්ස්මන් දන්නේ නැහැ මේක වැටලා ඇතුළට කැපෙයිද වැටලා කෙලින් එයිද කියලා. ඒ හරහා අපිට පුළුවන් කඩුල්ලක් දවා ගන්න. මේකෙදි යාළුවනේ ගොඩක්ම වැදගත් වෙන්නේ පන්දුවේ පතිතය සහ පන්දුවේ වේගය. ඉතින් යාළුවනේ ආම් බෝල් එක කියලා කිව්වම ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ මේක හයියෙන් කෙලින් යවන පන්දුවක් කියලා. හැබැයි මේ බෝලේ හයියෙන් යවන්නේ නැහැ. මේක වැටලා තමයි හයියෙන් එන්නේ. ඒ කියන්නේ වැටලා කෙලින් එන්නේ. ඒක ඕස් ස්පින් එකේ ස්පීඩ් එකම තමයි. අඟ කැවෙන්නෙත් ඒ විදිහටම තමයි. හැබැයි මේ බෝලේ වැටලා කැපෙන්නේ නැහැ. වැටලා කෙලින් හයියෙන් එනවා. ටෙනිස් බෝලෙන් ඕස් ස්පින් දාන කෙනෙක්ට දාන්න පුළුවන් සුපිරිම පන්දුවක්. ඉතින් යාළුවනේ අපි ඕස් ස්පින් එකක් දාන්නේ මෙන්න මේ විදිහට ග්‍රිප් කරලා. හරිද? මේ තින්නේ අපි ඕස් ස්පින් එක ග්‍රිප් කරන විදිය. හරියට ඕස් ස්පින් එකක් දාන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මගේ ෂෝට් වීඩියෝ එක බලන්න පුළුවන්. මෙන්න මෙතන උඩින් වැටෙන කාඩ් එකෙන් ආම් බෝල් එකේදී අපි මේ ඇඟිල්ලේ ෆෝස් එක දෙන්නේ මෙන්න මේ මැද්ද ටිකට. හරිද? ටෙනිස් බෝලෙන් ආම් බෝල් එක දාද්දී මෙන්න මේ මැද්ද ටිකට තමයි අපි ඇඟිල්ලේ ෆෝස් එක දෙන්නේ. ඒ වගේම ඕස් ස්පින් ග්‍රිප් එක විදියටමයි අල්ලන්නේ. අපි ඕස් ස්පින් එකේදී ඇල්ලුවේ ඇඟිල්ල මෙන්න මේ විදියට. හරිද? හැබැයි අපි ආම් බෝල් එකේදී අල්ලන්නේ ඇඟිල්ල මෙන්න මේ විදියට. එතකොට මේ ඇඟිල්ලේ මැද්දෙන් තමයි දාන්නේ. ඒ වගේම තව වැදගත් දෙයක් තියෙනවා යාළුවනේ. අපි ඕස් ස්පින් එක දාද්දී අපේ අතාවේ මෙන්න මේ විදියට. හරිද? මෙන්න මේ ඇන්ගල් එකෙන් තමයි අපේ අතාවේ. හැබැයි අපි ආම් බෝල් එක දාද්දී මෙන්න මේ විදිහට අල්ලලා අපේ අතේ ඉන්නේ මෙන්න මේ උඩින් පල්ලහැට. හරිද? ඒ කියන්නේ මෙන්න මේ විදිහට තමයි අපේ අතේ ඉන්නේ. දඟපන්දු යවන්නන්ගේ වේරියේෂන් වල කියා දෙන අන්තිම ටිප් එක. මේක තමයි ෆ්ලිපර් බෝල් එක. ඉතින් යාළුවනේ ලෙදර් ක්‍රිකට් වලදී නම් මෙන්න මේ ෆ්ලිපර් පන්දුව කියලා පන්දුවක් තියෙනවා. හැබැයි අපිට ටෙනිස් ක්‍රිකට් එකේදී මෙන්න මේ ෆ්ලිපර් එක දාන්න විදිහක් නැහැ. ඉතින් යාළුවනේ ඒකට මම හදාගත්ත විදිහක් තමයි මම අද ඔයාලට කියා දෙන්නේ. ෆ්ලිපර් පන්දුවේදී සාමාන්‍යයෙන් වෙන්නේ මේක ඇවිල්ලා කැරම් බෝල් ග්‍රිප් එක වගේම තමයි ග්‍රිප් එක. මේක ගොඩක් යූස්ෆුල් වෙන්නේ කැරම් බෝල් දාන අයට. මේ බෝලේදී වෙන්නේ යාළුවනේ අපි කැරම් බෝල් එක දාන විදිහටම දානවා. හැබැයි මේක වැටලා ටර්න් වෙන්නේ නැහැ. මේක ඇවිල්ලා වැටලා ටිකක් ඉපිලීමක් එක්ක පන්දුව වේගයෙන් එනවා පිටිකරුවා වෙතට. මේ බෝලේ අල්ලන්නේ යාළුවනේ මෙන්න මේ විදියට. හරිද? කැරම් බෝල් එක අල්ලන්නේ අපි මේ විදියට. හැබැයි මේ බෝලේ අල්ලන්නේ මෙන්න මේ විදියට. බෝලේ දාද්දී යාළුවනේ මෙන්න මේ විදියට ඉස්සරහට තමයි අපි බෝලේ තල්ලු කරන්නේ. හරිද? කැරම් බෝල් එකේදී අපි මේ පැත්තටනේ කරේ. හැබැයි මේ බෝලේදී අපි මෙහෙම ඉස්සරහට තමයි කරන්නේ. කැරම් බෝලින් දුස්රා ස්ලයිඩර් ඉතින් මේ වගේ යාළුවනේ තව දැන් මම කලින් කිව්ව බෝලුත් එක්ක එයා ස්විං එකතු කළා. ඔයාලට ලොකු දෙයක් කරන්න පුළුවන් මෙන්න මේ ස්පින් බෝලින් වේරියේෂන් වලින්. ඒ වගේම තමයි යාළුවනේ බැක් ස්පින් එක. ඒ වගේම টොප් ස්පින් එක. ඒ වගේම තමයි රිවර්ස් එක. ඒ වගේම අන්ඩර් කටර් බෝලින්. ඔයාලා දැකලා තියෙනවා අත පැත්තෙන් මෙහෙම කපන අය. ඒ විදිහට ගත්තම යාළුවනේ ගොඩක් වේරියේෂන් තියෙනවා මෙන්න මේ ස්පින් බෝලර්ස්ලට. අපි මේ හැම බෝලයක් ගැනම අපේ ඉදිරි වීඩියෝ වලින් කතා කරමු. ඉතින් යාළුවනේ අපි අද කතා කරේ මෙන්න මේ වේරියේෂන් පන්දු යවන්නට කොච්චර වැදගත් වෙනවද සහ ඔහුගේ පන්දු කරන්නට කොච්චර ලොකු බලපෑමක් කරන්න පුළුවන්ද කියලා මෙන්න මේ බෝලින් වේරියේෂන් වලින්. යාළුවනේ මේ ආයුධ හරි විදිහට පාවිච්චි කරේ නැත්නම් ඔයාටම තමයි හානි සිද්ධ වෙන්නේ. හරියට අවබෝධයෙන් කැපවීමෙන් පැට්‍රිස් කළා. හරිද? මේ දේවල් හරියට කරන්න. එතකොට ඔයාට පුළුවන් පන්දු යවන්නන් අතර විශිෂ්ට පන්දු යවන්නෙක් වෙන්න. යාළුවනේ මගේ අනිත් වීඩියෝ වගේ මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ අද මම මේ කියා දුන්න පන්දු වර්ග වලින් ඔයාට මොකද්ද වැදගත්ම පන්දුව කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් රිප්ලයි වීඩියෝ එකක් ගේන්නම් ඒකට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ඒ වගේම channel එකත් subscribe කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න share පාරක් දාන ගාම ගිල්ලෙන්නම් guys. Kaisa Sport.